Hey. Hey. පාළුයි දැන් උඹ නැති අපායක් මේ ගේම. අයියෙක්ට මල්ලියෙක් තමයි නේ හැමදේම. උනාට පස් දෙනෙක් දුවන්නේ එකලේම. ඔයා නැති වුණා මට ඇතුලේ මැරුණා ඒ වෙලේම. නිවන්න බඩගින්න තියෙන දේ තම්බලා. ජීවිතේ දිනන්න හොඳ නරක උගන්නලා. වැටෙන හුස්ම ගන්න පිටතට නොපෙනුවත් කාටත් වඩා වැඩියෙන්ම දුකුනේ මේ අම්මලා. රන් කඳ නැතුව කඳුලින් දැස තෙත් වී. කෝපන ඇසළ මම ඔයාගේ නෙත්මි. කෙසේද දරාගන්නේ ඔයාගේ වියෝවෙන් පස්සේ හිනා වෙන්න වාරු ගන්න හිත නෑ සමත් වී. කිසිම කතාවක් නෑ ගොළුවේ මොහොතකට ඇස් පිල්ලම් නොගහ බලන් ඉඳි උඹේ අසල. කාගේවත් හිනාවක් නෑ ගමම විසසල. ලබන භවයේදී ආයෙත් හම්බ වෙමු ඇසළ. මගේ පුතේ හිනා වෙන්න, මගේ චුටි පුතේ බදාගන්න මාව, මගේ පුතේ හිනා වෙන්න, මගේ චුටි පුතේ බදාගන්න මාව. නෑ හිත එක තැන් දුවන්නේ හොයන් මතක. ඔයා නැති විනාඩියක් දැනුනේ වගේ සතක. තවත් බෑ ජීවත් වෙන්න චූටි පුතේ අම්මට නම් යන්න කියා හිත මේ ඔලු හැරුණු වතක. දැන්වත් ඇස් ඇරෙවිදෝ කියලා බලාගෙන ඉදියයි දුක් ගඟක් පපු තුරේ ගලාගෙන. වැගිරෙයි මුදකට කඳුළු එක්කෝ මැරිලවත් ගියා නම් එකක් මේ පපුවවත් පලාගෙන. වෙයි අකමැති දේවලුත් වෙන්නේ කැමැත්තම. මගේ වුන් දැන් ඇති හොල්ලගෙන කනත්තම. සක්‍රයා කිව්වා වීසා තිබිලත් මුන් එන්නේ නැති උන් ආවොත් සික් වෙනවා හින්දලු කනත්තම. එපා යන්න කවුරුත් අකාලය නැසි. සෙන්පති නැති වෙද්දි හමුදාවත් පසුබසි. ඔව් මටත් ඇඬුණා අයියාගේ අඳුනාව ඇසි. කවද කෝපයක් ගහන්නේ වට වෙලා මසි. මගේ පුතේ හිනා වෙන්න, මගේ චුටි පුතේ බදාගන්න මාව, මගේ පුතේ හිනා වෙන්න, මගේ චුටි පුතේ බදාගන්න මාව..